දැන් ඔබතුමා අපි දැක්ක පහුගිය දවස්වල චිත්‍රපටයකට මොකක් හරි නිෂ්පාදනය කළා මොකක් හරි කතාවක් ආරංචි වුණා මාධ්‍ය හරහා. දැන් මොකක්ද ඇත්තටම කරන්නේ බද්දුල ගුණවර්ධන නිහඬ වෙලාද? නෑ මං චිත්‍රපට නිෂ්පාදනය කරලා තියෙන්නේ බොහොම පුරාණ කාලේ ඉඳන් 1980 ගණන් වල තමයි තුන්වෙනි යාමය සුද්ධිලයා කතාව සිරිමැදුරු වගේ චිත්‍රපටි නිෂ්පාදනය කළේ අලුතෙන් සිනමා කෘති කීපයකට අපි දායක වෙනවා. මම මේ දිනවල කිසිම දේශපාලන පක්ෂයක දේශපාලන න්‍යාය පත්‍රයක් වෙනුවෙන් පෙනී සිටින්නේ නැහැ. අපි මගේ පුද්ගලික විශ්වාසය තමයි ජනතාව විසින් ඉතාම විශාල ලෙස මේ පැවතුන සියලුම දේශපාලන පක්ෂ පාට ක්‍රමවේද ප්‍රතික්ෂේප කරලා ඔවුන්ගේ බලාපොරොත්තුව තිබුණේ ජනතා විමුක්ති පෙරමුණ ප්‍රමුඛ මේ රජය මේ සියලුම ප්‍රශ්න වලට විසඳුම් දීලා වඩා හොඳ රටක් යහපත් දේශයක් හදනවා කියන බලාපොරොත්තුව. ඒ බලාපොරොත්තු ඉෂ්ට කිරීම සඳහා ඒ රජයට නිශ්චිත කාල පරිච්ඡේදයක් දෙන්න ඕනේ. ඒ නිසා තාම ප්‍රමාද ඉක්මන් වැඩි මොකද්ද ඇති වෙලා තියෙන ප්‍රතිඵලය කියන එක නිගමනය කරන්න. අපි මේ ගත කරන්නේ විදේශ ණය නොගෙවා තියෙන සහන කාලයක්. අපේ රජයේ විසින් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ප්‍රමුඛ ආණ්ඩුව හදපු ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ගිවිසුම ප්‍රකාරව තමයි 2027 වෙනකන් රට ආණ්ඩුකරණය කෙරෙන්නේ. ඉතින් ඒ නිසා 2027 වෙනකන් අපිට විදේශ ණය ගෙවීම පිළිබඳ ගැටලුවක් නැහැ. සහනයක් තියෙනවා. ඒ ණය සේවාකරණය සඳහා රටින් පිටට යන්න තියෙන ඩොලර් ප්‍රමාණය එසේ පිටව යන්නේ නැතුව රට තුල ඉතිරි වෙලා තියෙනවා. 2027 වෙනකන්. නමුත් 2028 සිට පැරිස් ඒකාබද්ධ ආධාර කණ්ඩායමටත් චීනය ඇතුළු අනෙක් රටවල් වලටත් ස්වෛරීත්ව බැදුම්කර හිමියන්ටත් ණය ගෙවීම කවුරු ආණ්ඩු කළත් ආරම්භ කරන්න අත්‍යවශ්‍යයෙන් කළ යුතු වෙනවා. ඒ සඳහා පූර්ව සූදානමක් තියාගෙන ඒ ඉලක්ක සපුරා ගැනීම සඳහා ආණ්ඩුව වැඩ කරනවා නම් හොඳයි. එසේ කළ නොහැකි වුවොත් ඊට විශාල ව්‍යසනයකට නැවත රටපත් වෙනවා. ඉතින් ඒ නිසා කලබලයට සටන් පාට දේශපාලනයේ සඳහා දායක වීමෙන් ප්‍රයෝජනයක් නැති නිසා ඒ කාලේ වෙනත් ඵලදායී දේවල්ට යෙදවීම වැදගත් කියලා මම හිතනවා. ඒ නිසා දැන් ෆිල්ම් වල වැඩිපුර නෑ මම ප්‍රධාන වශයෙන් කරන්නේ කැලණිය විශ්වවිද්‍යාලයේ තවත් ආචාර්ය උපාධියක් කරනවා. ඒ ශ්‍රීමත් අනගාරික ධර්මපාලතුමාගේ ආර්ථික චින්තනය පිළිබඳ පර්යේෂණය. ඒක අවුරුදු 2-3ක් ගත වෙන පර්යේෂණාත්මක කෘතියක්. ඒක තුලින් මම තවත් ආචාර්ය උපාධියක් සඳහා ලියාපදිංචි වෙලා අධ්‍යයන කටයුතු කරගෙන යනවා. ඊට පසුව තමයි අපි පොත්පත් කීපයක් ලියනවා. මම පොත් 59ක් නැත්නම් 60ක් විතර ලියලා තියෙනවා. දැන් ඔය 2024 වෙනකොට මේ ආණ්ඩුව අසමත් වුණොත් නැවතත් ඔබතුමාලා මේ ජනතාව වෙනුවෙන් එළියට එන්න සූදානම්ද? ඔව් අපි ඒ වෙනකොට ආණ්ඩුව ඒ නිශ්චිත අරමුණු කරා රට මෙහෙවන්න බැරි නම් එතනදී විශාල ව්‍යසනයක් ඇති වෙනවනේ. ඒ ව්‍යසනය ඇති වෙන හැම අවස්ථාවකදී මේ ව්‍යසන අවස්ථාවලදී රට බේරා ගැනීමේ ඒ අවස්ථාවට අපි මැදිහත් වෙනවා. උදාහරණයක් ලෙස 2001 දී තමයි ලංකාවේ ආර්ථිකය ඍණ වුණේ ඉතිහාසයේ පළවෙනි වතාවට. ඒ අවස්ථාවේ ඍණ ආර්ථිකය දන කිරීම සඳහා ඊට පස්සේ 2022 දී නැවත ආර්ථික කඩාවැටුණු වෙලාවේ එය නැවත යථා තත්ත්වයට පත් කිරීම සඳහා මම පුළුල් ලෙස දායක වෙලා තියෙනවා. ඒ වගේම අවසාන වශයෙන් දැන් මේ ඔබතුමා ආර්ථික විද්‍යාව පිළිබඳ ලොකු දැනීමක් තියෙන දැන් මේ යන විදිය හරියට මේ බදු ප්‍රතිපත්තිය සහ මේ ක්‍රමවේද මේ ආණ්ඩුවේ ආර්ථික කළමනාකරණය නිවැරදි කියලා හිතනවද ඔබතුමා? නෑ මේ ආර්ථිකේ කළමනාකරණය කරන්නේ අවශ්‍යම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ගිවිසුම මත. ඒ ගිවිසුමේ සඳහන් කොන්දේසි හා ඉටු කළ යුතු අවශ්‍යතා ඉටු කිරීම පිළිබඳ පමාවක් තිබෙනවා. ඒ පමාව හිතකර වෙන්නේ අනාගතයට. දැන් රාජ්‍ය ව්‍යවසාය ප්‍රතිසංස්කරණ ඊට පසු මේ විදේශ සංචිත ගොඩනැංවීම ඊළඟට
දේශීය ආර්ථිකය තුළ නිෂ්පාදන ක්‍රියාවලීන් කාර්යක්ෂමා පලදායී කිරීම යනාදිය ගත්තාම ඒව යම්කිසි පසුබෑමක් තිබෙනවා. උදාහරණයක් ලෙස මගේ දැනීමේ විශ්වාසය ඇටියට මේ වර්ෂයේදී රට සතු විදේශ වත්කම් ඇමරිකානු ඩොලර් බිලියන 8.2ටත් 2026 දී 10.8ටත් 2024 දී 14.2ටත් වැඩි විය යුතුව තියෙනවා. නමුත් තාම විදේශ සංචිත තියෙන්නේ 6.5යි. එතකොට 14.2 ඉලක්කය කරා ගමන් කිරීම සඳහා නිශ්චිත වැඩපිළිවෙලක් හා වෙනස් කළ යුතු වෙනස්කම් පිළිබඳ ආර්ථික පරිවර්තන පනතේ සඳහන් කරලා තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් මේ රට ගොඩ ගැනීම සඳහා අවශ්‍ය දේශපාලන වශයෙන් නෙවෙයි කාගේ ආණ්ඩු තිබුණත් කවුරු ජනාධිපති වුණත් වර්ෂයකට දළදේශීය නිෂ්පාදනයේ 5% පමණ පිටි ඇතුළට විදින්න ඕනේ. ඉන්ජෙක්ට් කරන්න ඕනේ ඍජු විදේශ ආයෝජන කියලා. ඊයේ වන විට ඇමරිකා එක්සත් ජනපදයේ කියලා තිබුණා ලංකාවට ඇයි ඍජු විදේශ ආයෝජන අපේක්ෂා කරන ආකාරයට එන්නේ නැත්තේ. ඔවුන් අනතුරු ඇතිවීමක් කරලා තිබුණා. මේ ලංකාව විදේශ ආයෝජන වලට සුබදායි පරිසරයක් තියෙන රටක් නෙවෙයි කිය. ඒක නිසා මේ ප්‍රශ්නය සුවිශේෂ ලෙසම අවධානයට ගත යුතු එකක් වෙනවා. අපිට තවදුරටත් විදේශ ණය ගන්න බැරි නම් සල්ලි අට්ටු ගැසීමත් මහ බැංකු සංශෝධන පනත අනුව අවුරුලා තියෙනවා නම් විදේශ ආයෝජන වලින් තොරව ලොකු නිෂ්පාදන ධාරිතාවයේ වැඩිවීමක් කරන්න පුළුවන්කමක් නැහැ. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ යෝජනාවක් කරනවා දාලා අවසාන වශයෙන් මොනවාද යෝජනාවක් කරනවද? යෝජනාවක් කරනවා කියන්නේ අපේ රජයේ විසින් ප්‍රධාන පනත් 5ක් සම්මත කරලා තියෙනවා. එකක් තමයි ශ්‍රී ලංකා මහ බැංකු පනත. ණය මේ සල්ලි අච්චු ගන්න බැරි වෙලා තියෙන්නේ ඒකයි. රාජ්‍ය ණය කළමනාකරන පනත. ණය සඳහා මහ බැංකුවෙන් වෙන් වෙච්ච වෙනම කාර්යාංශයක් ඒ අනුව පිහිටවන්න ඕනේ. ඊළඟට මූල්‍ය කළමනාකරන පනත. ඒ අනුව තමයි අයවැය ලේඛන සකස් කිරීම කරන්න ඕනේ. ඊළඟට ආර්ථික පරිවර්තන පනත. ආර්ථිකය කෙසේද පරිවර්තනය කරන්න ඕනේ. ඊළඟට දූෂණ විරෝධී පනත. මේ පනත් 5ක් අපි හිටපු රනිල් වික්‍රමසිංහ ආණ්ඩුව විසින් ආර්ථිකයේ පංචායුධය කියලා 2048 වෙනතෙක් රට ගමන් කළ යුතු මාර්ග සිතියමක් මේ 55 තියෙනවා. ඒ 55ම ඇතුළත් කරලා මම ආර්ථික පංචායුධය කියලා පොතක් මුද්‍රණය කළා බෙදා ඇරලා තියෙනවා ඕනේ කෙනෙකුට කියව ගන්න. 2048 වෙනතෙක් කවුරුන් ජනාධිපති වුණත් කවුරුන් ආණ්ඩු බලය ගත්තත් මේ පාර්ලිමේන්තුව විසින් සම්මත කරලා තියෙන 55ට අනුව තමයි රට ආණ්ඩු කරන්න ඕනේ. හැබැයි ඕනේ කෙනෙකුට වෙනස් කරන්න පුළුවන්. මේ වර්තමාන රජයට පුළුවන් අසුරු සෙනකින් මේක වෙනස් කරන්න. මොකද 3න් 2කට වඩා වැඩි බලයක් ජනතාව ලබා දීලා තියෙන නිසා මේ 50 සියල්ලම වෙනස් කළා. මේ Tamanට වෙනත් වැඩපිළිවෙලක් තියෙනවා නම් ඒක ක්‍රියාත්මක කරන්නත් මේ රජයට විශාල අවස්ථාවක් ජනතාව ලබා දීලා තියෙනවා. ආර්ථික පංචායුධය කියවන එක තමයි ඉල්ලන්නේ. ආර්ථික පංචායුධය හැම දේශපාලනඥයෙක් විසින්ම අවශ්‍යම කියවාගත යුතු කෘතියක්. මොකද ඒක 2048 වෙනකම් බලංගුයි.